ඇබි හැන්සල් සහ බ්‍රිට්නි හැන්සල් බද්ධ වූ නිවුන් සොහොයුරියන් දෙදෙනෙක්. හිස් දෙකක් හිමි වූ ඔවුන් දෙදෙනාටම ඇත්තේ එකම ශරීරයක්. සිරුරෙන් බද්ධ වී ඇතත් අභ්‍යන්තර ඉන්ද්‍රියයන් අනුව ඔවුන්ට කශේරුකා දෙකක්, සුසුම්නා දෙකක්, හදවත් දෙකක්, පෙනහළු හතරක්, ආමාශ දෙකක්, පිත්තාශ දෙකක්, වකුගඩු දෙකක්, එක් අක්මාවක්, එක් කුඩා ආන්ත්‍රයක් හා එක් මහා ආන්ත්‍රයක් සහ එක් මූත්‍රාශයක් මෙන්ම එක් ප්‍රජනන පද්ධතියක් හිමි වෙනවා. දශක දෙකක් පුරාවට සිය කටයුතු එකටම කරගන්නට ඔවුන් පුරුදු වෙලා හිටියා. ඇබි හැන්සල් මේ වන විට විවාහ ජීවිතයකට එළඹ සිටිනවා. ඇයගේ අතගන්නේ අසහාය සහකරු වන්නේ 33 හැවිරිදි ජෝෂ් බොලිං. 1990 වසරේදී ඇමරිකාවේ මිනිසෝටාහිදී මේ අපූර්ව සහෝදරියන් උපත ලබනවා. ඔවුන් මුළු ලෝකය පුරාම කතාබහට ලක්වන්නේ 1996 වසරේදී ඔෆ්රා වින්ෆ්‍රේ සමග කළ වැඩසටහනකින් පසුවයි. කොහොම වුණත් ඔවුන්ගේ මේ විශේෂත්වය කිසි ලෙසකින් තමන්ගේ ජීවිතය ගත කරන්නට බාධාවක් කරගන්නේ නෑ කියලා තමයි මේ දෙන්නා ලොවට අනාවරණය කරලා තිබ්බේ. 2012 වසරේදී සිය උපාධිය සම්පූර්ණ කිරීමෙන් පසුව ඇය ගණිත ගුරුවරියක් විදිහට සේවයේ නිරත වෙනවා. ඒ අනුව මිනිසෝටාහි ප්‍රාථමික විද්‍යාලයක ගණිත ගුරුවරියක් විදිහට ඇය සිය දහස් ගණනක් දරුවන්ට තමන්ගේ ඥානය බෙදා දී තිබෙනවා. තම සැමියා සමග ඉතා සතුටුදායක ජීවිතයක් ගත කරනවා කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. අනිකුත් පිරිමින්ගෙන් නොදකින ඉතා ආදරණීය බවක් තම සැමියාගෙන් දකිනවා කියලත් ඇය ලොවට අනාවරණය කරලා තියෙනවා. ඉතින් ලෝකේ කොතරම්නම් පෙම්වතුන් තම පෙම්වතිය හැර යනවාද? එවන් කාලයක ඔහු ලෝකයට ලබා දෙන්නේ ඉතාමත් ලොකු ආදර්ශයක්..